හොඳයි මේකෙත් අපි බලමු කොහොමද කොළ වගේ දෙයක් වැටෙන විදිහට හදාගන්නේ කොහොමද ඉෆෙක්ට් එකක් දාගන්නේ කියලා. ඒ කියන්නේ falling leaves කොහොමද හදාගන්නේ කියලා. දැන් හිතන්න මට මෙන්න මේකෙන් කොළ ටිකක් පල්ලෙහාට වැටෙනවා වගේ පෙන්වන්න ඕන. ඉතින් ඒක හදාගන්න ඔයාලට පුළුවන්. මේකක් තියෙන්නේ ඉෆෙක්ට් වලමයි. ඉෆෙක්ට් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. උඩ ටිකෙන් කොළ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපිට අවශ්‍ය නම් මේ විදිහට අපිට උස්සලා මේක මේවා කරගන්න පුළුවන්. එතකොට බලා ගන්න පුළුවන් ඔයාලට අපි කොච්චර ඉස්සුවත් පොළව සමග වැටෙන අපි amount එක ටිකක් වැඩි කරගමු. එතකොට type එක අපිට වෙනස් කරන්න පුළුවන්. මේ type එකෙත් පොඩි වෙනසක් සිද්ධ වෙනවා. ඒකත් ඔයාලා බලන්න. ඒ වගේම size එකත් අපිට වෙනස්කම් කරගන්න පුළුවන් අපේ කොළවල. ඔය විදිහට තමයි effect එක දාගන්නේ ඔයාලගේ falling leaves වල. ඊට පස්සේ එක දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් අයින් වෙලා යන්න. ඔයාලා වෙන කොහේ හරි ක්ලික් එකක් දුන්න ගමන්